සුබ දවසක් කියලා පිළිගන්නවා ඩයමන්ඩ් ප්ලාන්ට්ස් එක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම. ඉතින් අද මම කරන වීඩියෝ එකත් ඉදිරිපත් කරන්න යන්නේ අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කාන්තා පාර්ශවය වෙනුවෙන්. ඉතින් මම මීට කලිනුත් මේ සම්බන්ධවම වීඩියෝ එකක් කරා. ඔබට මතක ඇති ඔබේ හිස කෙස් කොහොමද ඉක්මනටම වවා ගන්න කියලා natural hair oil එකක් හදාගන්නේ කොහොමද කියලා මම කියලා දුන්නා. ඉතින් ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් description box එකේ මම link එක දාන්නම්. ඔබට බලන්න පුළුවන්. ඉතින් මේ දිනවල හැමෝටම තියෙන ගැටලුවක් තමයි අපි නිතර මේ hand sanitizer භාවිතා කරන නිසා අපේ අත් ගොරෝසු වෙලා ඊට පස්සේ රැලි වැටිලා ගොඩක් වෙනස් වීම් වලට ලක් වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ ගැටලු මගහරවා ගන්න පුංචි සත්කාරයක් කරන විදිය තමයි අද මම කියලා දෙන්න යන්නේ. අනේ මුලින්ම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ වගේ උණුසුම් ජලය අඩංගු භාජනයක් අරගෙන මෙන්න මේ වතුර එකේ මේ විදිහට ඔයාලගේ අත් ගිල්වලා තියන්න සාමාන්‍යයෙන් විනාඩි 5ක් 10ක් විතර මේ වගේ උණුසුම් ජල භාජනයක ගිල්වලා තියන්න. ඉතින් ඔයාලට මෙන්න මේ සත්කාරය කකුල් වලට උනත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ෆුල් බොඩි එකට උනත් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මුළු ශරීරයටම මේ සත්කාරය කරනවා නම් උණුසුම් ජලයෙන් මුලින්ම ඇඟ සෝදගෙන ඉන්න. හොඳයි දැන් විනාඩි 10කින් අනතුර ඔයාලට පුළුවන් ඊළඟ පියවරට යන්න. ඉතින් අත් දෙක හොඳට තෙත මාතු කරගන්න. හොඳයි ඊළඟ පියවර සඳහා ඔබට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ හොඳින් නිදුණු තක්කාලි ගෙඩියක්. ඉතින් ඔයාලට ඕගනික් එකක් ගන්න පුළුවන් නම් ගොඩාක්ම හොඳයි. මොකද මේ වගේ ඇග්‍රෝ කෙමිකල්ස් ගොඩාක්ම තියෙන මේ ප්‍රොඩක්ට් එකක් තමයි මේ තක්කාලි කියලා කියන්නේ. ඉතින් ඔයාලට ඕගනික් එකක් හොයාගන්න බැරි නම් හොඳින් දෙතුන් වතාවක් සෝදලා ගන්න. ඉතින් ඉන්පසුව මෙන්න මේ විදිහට හරියටම කොටස් දෙකකට වෙන් කරගන්න තක්කාලි ගෙඩිය. දැන් ඔබට අවශ්‍ය වෙනවා දුඹුරු සීනි. ඉතින් ඔබට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ දුඹුරු සීනි යොදාගෙන ඔයාලගේ අත් දෙක හොඳට ස්ක්‍රබ් කරගන්න. මෙන්න මේ විදිහට උඩු අතට පිරිමදිමින් හොඳින් ස්ක්‍රබ් කරගන්න, හොඳින් එක්ස්ෆෝලියේට් කරගන්න. ඉතින් ඔයාලට මේ විනාඩි 10ක් විතර මේ විදිහට උඩු අතට පිරිමදිමින් අත් දෙක හොඳින් ස්ක්‍රබ් කරගන්න. ඉතින් ඔයාලා කකුල් දෙකටත් මේ සත්කාරය කරනවා නම් මේ විදිහටම කරන්න පුළුවන්. එන්න මේ ඇඟිලි පුරුක් අතර හොඳින්ම ස්ක්‍රබ් කරගන්න. අපේ මැරුණු සෛල හොඳින් ඉවත් වෙනකම් මේ විදිහට ස්ක්‍රබ් කරගන්න. ඔන්න දැන් විනාඩි 10කට පසුව ස්ක්‍රබ් කරලා ඉවර වුණාම අපිට පුළුවන් කලින් වගේම උණුසුම් වතුරෙන් හොඳින් අත්සොත් ගන්න. හොඳයි ඉන්පසු පුළුවන් ඔබට ඊළඟ පියවරට යන්න. හොඳයි දැන් ඔබට අපි කලින් අර පාවිච්චි කරපු තක්කාලි ගෙඩියේ ඉතිරි භාගය අරගෙන මේ විදිහට ෆ්‍රෙෂ් මිල්ක් වල දවටලා කලින් වගේම අත්වල ඇප්ලයි කරන්න. ඉතින් ඔබ මේ මුළු ශරීරයටම මේ සත්කාරය කරනවා නම් ෆ්‍රෙෂ් මිල්ක් වෙනුවට ඔයාලට යොදා ගන්න පුළුවන් කස්තුරි කහ.
හොඳයි මේ විදිහට ඇප්ලයි කරගත්ත ෆ්‍රෙෂ් මිල්ක් ටික අපේ අත්වල විනාඩි 20ක් වගේ කාලයක් වේලෙන්න අරින්න. ඔන්න විනාඩි 20කින් අනතුරුව ඔයාලට පුළුවන් අත් දෙක සෝද ගන්න. මේ සඳහා ඔයාලා කූල් වතුර භාවිතා කරන්න. එහෙම නැත්නම් රෝස් වෝටර් භාවිතා කරන්න පුළුවන් නම් වඩාත්ම හොඳයි. හොඳයි දැන් ඔබට පුළුවන් අත් දෙක පිහද ගන්න. ඉතින් දැන් අපේ සත්කාරය මේ විදිහට අවසන් කරන්න පුළුවන්. අවසන් වශයෙන් පුළුවන් හොඳ මොයිස්චරයිස් ක්‍රීම් එකක් අත් දෙකේ හොඳට ඇප්ලයි කරගන්න. ඉතින් පළවෙනි වරම ඔයාලට තේරෙයි ඔයාලගේ අත් දෙක ගොඩාක්ම සොෆ්ට් වෙලා සිනිඳු වෙලා අර රැලි ගතිය තිබුණු රැලි ගතිය අඩු වෙලා යනවා. ඉතින් ඔයාලට සතියකට දෙවතාවක් වගේ මේ සත්කාරය කරන්න පුළුවන්. ඉතින් ඔයාලා අත්හදා බලන්න. ඉතින් මේක පළවෙනි වතාවෙම ප්‍රතිඵල දෙන සත්කාරයක්. ඉතින් ඔයාලා මේක භාවිතා කරලා ඔයාලගේ රිසල්ට්ස් අපිට කියන්න කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔබ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට මැසේජ් එකක් ගෙන්න ගන්න කැමති නම් bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එහෙමනම් නැවතත් මෙවැනිම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට